ඇයි ජීවිතේම වින්දත් කවුද ආස විඳවන්න? සැපම නෙමේ ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කාය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රෑ පහන් වෙද්දි හිතුණ දේව ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුනක් තුනක්. ත්‍රෛලෝක්‍ය පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා මේ. කොළඹ තාලේ තාමත් කලිය වාරේ දානේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලුම නාදේ. මං දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා. උඹලාට හිතාගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණයත් එක්ක මට ඇහෙන වීණා වාදනය. සල්ලි පස්සේ යද්දි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත් ආයේ. 44 වෙන්නේ කවදාවත් මලානික. පැතිර යන්නේ උණක් වගේ මාරන්තික මාරන්තික. කෘන්තක රදනක බොරු බර වචන දාලා කියන උඹේ රැප් බොක. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි. ගැලපීමක් නෑනේ කොල්ලෝ උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ කාගෙත් හැටි. බොරුව මව පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි. පේන මානේ නොපෙනිලා යන්නේ හීන මානේ. හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණය. ක්ෂණික කෝපය ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත්. බුදු ගුණ බුද්ධ ධර්මය රැව්ද විශ්වය තවමත්. හිටිය විදිය නෙමෙයි යාළු ඉන්න විදිය වැදගත්. හිත කය මනස පව්කාරයි කාගෙන් හැංගුවත් මං ඇත්තයි කියන්නේ අවංක අම්මට විතරයි. වෙන කවුරුත් අදාළම නෑ දැන් මට මම විතරයි. හිත රිදිලා රිදිලා ආදරෙත් අපිරියයි විශ්වාසෙත් අපිරියයි මధు විත නම් පිරියයි. හා ස්තුති දෙවියනේ දුන්නට තව දවසක්. පරිවාස හිර ගෙවල් වල ඉන්න පිරිසක්. සැලෙන්න එපා යාළු වෙනවා එක මොහොතක්. වෙච්ච දේවල් තේරුම් අරන් යන්න අලුත් ගමනක්. කාටවත්ම පෙනෙන්න නෙමෙයි Tamanට දැනෙන්න. කරන මිනිහා කියවන්නේ නෑනේ කාටත් ඇහෙන්න. පුරුදු වෙයන් හැම දෙයක්ම හොඳ පැත්ත දකින්න. මං වැරදි පැත්ත දැකේ නැහැ වගේ මග අරින්නේ. මට ඕනේ නැති ප්‍රශ්න ඕනේ මනසට නිදහස. මානසික ආතතියකින් ඉතියයි උඹේ හිස. ආශාවේ නෙමෙයි සැප තියෙන්නේ නිරාශාවේ. රෑ ආකාශෙ දිහා බලලා මනෝ ලෝකේ පාවේ. ගෙවිලා යන්නේ මේ සූස්තිම දවස්. මම වෙනස් වුනේ නෑ උනේ සමාජයෙන් දුරස්. මම මගේ පාරේ යද්දි වෙන්න එපා හරස්. ප්‍රසිද්ධ වෙන්න කාටත් කළේ නෑ මගේ ආත්මය උගස්. මැකා තාමත් ඉන්නේ ගේමේ කාට පදිරින්න නෑ. කාට කඩේ යන්නේ නෑ. මම කරන්නේ මට ඕන දේ මම නවතින්නේ නෑ. කාට නවතන්න බෑ. කලි ඉන්නේ තාමත් උඩ බොලට ලං වෙන්න බෑ. ගල්කිස්ස බඩ මිට මාලිගාවත්ත ග්‍රෑන්ඩ් පාස් කෙසෙල් වත්ත කොළඹ මොකද වෙන්නේ දොන් දිනුක ගනුක චපනාන ජොනි අම්මා පැතුම් යාළුවෝ ඉන්න කොළඹ වටේම. කොළඹ රැප කවදා හරි මැරෙන්නේ සැපේම. තිබ තිබ අඩියක් ගානේ ඇහුනේ මට මිනි කටු පෑගෙන සද්දේ. ඇස් අරිද්දි හිටි මං කනත්තේ. කොතනද මං වරද්ද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නෑ මාවත් අඳුරන්නේ මේවා මං නෙමෙයි කළේ. මොනාද? ඔව් මං තමයි කළේ. ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගෙන්. අවසර ගත්තේ නෑ ඌ එද්දි සමාව ගත්තේ නෑ ඌ යද්දි. කඳු පර්වත පාත් උන්නේ නෑ බල්ලෝ බුරද්දි. ඒකයි පාර මගේ වගේ ඇවිදින්නේ කොහෙ බැස්සත්. කඳු පිටින් හෝදන් එන්න නා කපන වැස්සක් වගේ. ඔව් මං වෙනස් තියෙනවා තුනක් ඇස්. ඉන්නේ අගිස්සේ ස්මෝක් අපිස්සුවක්. පුරවන හිඩැස් ගා සතුද මා සදිසි බැස්මක්. එලි සමය සමය බිමට කළ මැස්මක්. අච්චු රැවුල්ල පස්සට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නැදි වැස් නෑ විහිදෙන්නේ රැස් ඥාති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මං. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව ට මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් මැකාට භක්තිය. කොල්ලමයි අරන් එන්න මල් වට්ටි. රැප් සෙල්ලමට දාන්න යන්නේ පට්ටි. වලංගුයි වන්දිය මං උඩුගම් බලා පීනුවා කොච්චර සැර වුණත් ගන්දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උදුරන් ගිය. ලූලා වලේ නැති නිසයි කනේ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මං ඌගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම මීටරේ හොඳට වැඩ තාම. වැඩ වැඩ දාන දන්නේ ස්මෝකා ගැන තාම. ඉන්නවා මට හමුදාවක් දුක දන්න සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පතේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරු කවුද ඔක්කොම මූණු එක වගේ. අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒකයි විඳින්නේ. පුතේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නෙ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තමා දැනගත යුතුයි නන්න පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන්නේ දෙවෙනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්වුවේ පාර තාර පාර හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් සාර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගෙන්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රස්සෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම පරණ කෙනා මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිව්වත් අසන්න ඇසිය යුතු සිහියෙන් මම දැලි පිහියෙන් කිරි කද්දි උඹලා අවසියෙන් දැන් මං සිහියෙන් පෙන්නන්න වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන් මං තනි කොටියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුක්‍රාණු සුනඛ. ඩෝල් ජාති මෝල් ජාති බොන්නේ මං දැන් උන්නට. ඇම් බැක්කෙත් නැති කැටයන් එක්ක ආයේ මත් උඩට. Yeah. 44 Music, Black Dog Bone. Murder Dog. We keep it real. Kalia. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ හෝලි වීඩියෝ එක ඉතින් මෙන්න මෙතනින් ඉවර වෙනවා. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. අපි තවත් දවසකින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.